අයිබන් ඔගල හැමෝම පිළිගන්න ඕන රෙකෝඩින් YouTube channel එක. ඉතින් ඔකට මතක ඇති මම Facebook එකේ post එකක් දැම්ම සමහර අය ඔගල දකින්නත් ඇති computer science for software engineering කියලා. ඉතින් ඒක ගැන ඒක ලැබුණ ප්‍රතිචාර එක්ක මම හිතුවා ටිකක් මේක ගැන deep කතා කරන්න ඕනේ ඔයගොල්ලොත් එක්ක කියලා. ඉතින් ඒ නිසා තමයි මම මේ video එකක් ගන්නෙන්නේ ඔයගොල්ලත් එක්ක ඒ සම්බන්ධව පොඩ්ඩක් වැඩි දුර කතා කරන්න. ඒ කොහොම වෙතත් මුලින්ම කියන්නෝනේ रिकॉर्डिंग यूट्यूब चैनल लेके नहीं तो मैं बोल दान नहीं था बोलो मेरे तो डालू क्या नहीं मैं रिकॉर्डिंग यूट्यूब चैनल लेके मेरे कारण दान नहीं था अपनी कराने कोडिंग किया था नहीं था पाल नहीं था मैं निकाम में कोड कराने नहीं में रबो के निकाल के कोडिंग टेक्निक टिप्स ऐसी रुदे किया था अपनी यूट्यूब चैनल लेके एक निशा में यूट्यूब चैनल लेके यार यूट्यूब पर दिन अनित प्रोग्रामिंग चैनल लगे नहीं में मैं वेनस ओगलंट प्रोडक्ट वीडियोस वाले खिल्ला कमेंट डाले तीन वो ना दिए बेलो ते बाला करने पुलवा और ये तरह सारा लव मुझे इन्हें टेक्निक के कदमाई किया देने मेरे रूप चाल लगे ऐड ने मुकुट ने एक इंसान फ्री और उन्हें इन्हें करने पुलवा कहमत भी दिए गए गोड़ा की रूप लैंग्वेजेस तीनों प्रोग्रामिंग लैंग्वेजेस डेंट में कर ला पल्ले डाल ये हमें कर लिंक डिस्क्रिप्शन में डाल देना और निकला बालाने पुलवा पल्ले इसमें वीडियो एक कथा करना मेन में पॉइंट टिकूने मंदा पोस्ट है कि तीन पोस्ट कर दापु पोस्ट कर ते दापु रिएक्शन निशा सह आपु प्रश्न निशा तमा या मैं वीडियो करने ही तो नहीं इतने दिन का पियां मैं वीडियो के बारे में इतने ओवर दानना है सॉफ्टवेयर इंजीनियरिंग किया ने लंका के गोड़ा पॉपुलर सब्जेक्ट है मगर तो गोड़ा गवर्नमेंट सा प्राइवेट यूनिवर्सिटीज में डिग्री ऑफर करना ඉතින් ඒකට හේතුව මොකක්ද? මම දන්නේ එච්චර කම්පැනිස් නැහැ IT කම්පැනිස් ලංකාවේ ඒ ෆීල්ඩ් එකට අනවශ්‍ය ප්‍රමාණයක් ගවර්න්මන්ට් සහ ප්‍රයිවට් යුනිවර්සිටිස් වලින් එනවා. ඒකට හේතුව තමයි ඉතින් ගොඩක් අය software engineering ට යන්නේ ඒක engineering කියන සයිට් එකක් නිසා. ඇත්තටම දැනුමකින් තොරව බහුතරයක් දෙනවා. इंजीनियरिंग मिसा याना मिसा का मैं मगर आपे फ्रॉटे आगल पानू में इंजीनियर्स का डॉक्टर्स का डर तैना वैरी के ना आगल पे तीनों इतने आगल पे एक कर इंजीनियरिंग के ना सब्जेक्ट टेकडे गुड़ा देना याना हाथ नो मोनोटो याने बेरू ना को हमारे इधर मुखकरे इंजीनियरिंग है कर दामा याने लगा लाने ඒ නිසා මෙන්න software engineering උත් මෙච්චරම popular දෙයක් වුණේ. ඉතින් ඒක ගැන නෙමෙයි අද අපි කතා කරන්න යන්නේ computer science plus software engineering. මොකක්ද මේකේ වෙනස සහ ඕගොල්ලෝ මේව තෝරගන්න කලින් ඕගොල්ලෝ ඇයි මේව තෝරගන්න ඕනේ ඒ දේවල් සම්බන්ධව තමයි අපි මේ video එකෙන් කතා කරන්න යන්නේ. ඉතින් මම මේ subject දෙකේම quick overview එකක් දුන්නොත් computer science වල අපිට ඉගෙන ගන්න තියෙන්නේ කොහොමද computer එකේ වැඩ කරන්නේ හරිද? मैथमेटिकल थियोरेटिकल मैथमेटिकल प्रोग्रामिंग थियोरेटिकल मेमोरी मैनेजमेंट मेमोरी मधुरा पेजिंग संबंध कंप्यूटर साइंस सॉफ्टवेयर इंजीनियरिंग वाले दी इगेन अगर ने कोहो मते सॉफ्टवेयर सिस्टम में बिल्ड ट्रेन्ने सहाय के लाइफ सेकल मन आदे सह कोहो मते सॉफ्टवेयर का खादन नेत्र मौक करे प्रश्न या तोरण ने एक विषमान ने कोहो मते ओगलांगे सॉल्यूशन ने तमंगे में आईडी है कि तमंगे में सॉल्यूशन नहीं किंगे विषमान ने कोहो मते एक प्रश्न विसंधन सामान्य लोक अभी कथा करोत् साइंटिस्ट ला मैं थियरी बिल्ड कराने साइंटिस्ट ला एक इंप्लीमेंट मैंने तेरे का हादान ने सॉफ्ट इंजीनियर्स देख कंप्यूटर वैसे दी एक कंप्यूटर साइंटिस्ट ला मैं थियरी हादान ने एक इंप्लीमेंट मैंने तेरे का अत्त लोक के रियल वर्ल्ड अत्त दे अब बड़ा फाट कराने इंजीनियर्स ला ඉතින් මේ දෙකේ මොකද හොඳ කියලා එහෙම කියන්න බෑ කාටවත් මොකද එකක් මත එකක් රඳා පවතිනවා ඕනනේ පේන්නේ නැති එකක් මත එකක් රඳා පවතිනවා ඒ නිසා මොකද්ද හොඳ කියලා කාටවත් එහෙම කියන්න බෑ ඇත්තටම මොකද්ද හොඳ මොකද computer science software engineering හොඳයි computer science හොඳයි එහෙම අපි කාටවත් කියන්න බෑ අපි මේ දෙකම එකිනෙකා මත රඳා පවතිනවා තමන් තමයි අවශ්‍ය දේ තෝරගන්න ඕනේ දැන් ඊළඟට මම කතා කරන්න යන්නේ ඇයි ඔයා තෝරගන්න ඕනේ මේක හරි මොකද්ද හේතුව
තෝරගන්න ඕනේ. මේ දෙවල් මේ දෙක තෝරගන්න මොකද්ද මේන් පොයින්ට් එක ඔයගොල්ලෝ සලකා බැලිය යුතු. දෙක අපිට සයන්ස් ඔයගොල්ලෝ තෝරගන්නවා නම් මැත් වලට ලොජික් වලට ඒ වගේම ඔක්කරි ස්පෙෂලායිස් දේවල් තියෙනවා CS වල සාමාන්‍ය CS කම්පියුටර් සයන්ස් වලට ඒකේ ස්පෙෂලායිස් වෙන පැත්තක් තියෙනවා. සමහරට ආටිෆිෂල් ඉන්ටෙලිජන්ට්, මැෂින් ලර්නින්, සයිබර් සිකියුරිටි, එතකොට ග්‍රැෆික්, මොබයිල් ඇන්ඩ් වෙබ් කම්පියුටින් වගේ ගොඩාක් ගේම් ඩෙවලොප්මන්ට් ඒක පැති තියෙනවා. තමයි සයන්ස් කරොත් ස්පෙෂලායිස් වෙන්නේ. මොනවාද සොෆ්ට්වෙයාර් එන්ජිනියර් වල ස්පෙෂලායිස් කියලා ගැලක් නැහැ. සොෆ්ට්වෙයාර් එන්ජිනියර් කියන්නේ ෆෝර් ඉස් බැචලර් ඩිග්‍රී BEng බැචලර් ඔෆ් එන්ජිනියරින් ඩිග්‍රියක් කියන්නේ බොහෝ තැන්වල ස්පෙෂලායිස් වෙන්නුකුත් නැහැ සොෆ්ට්වෙයාර් එන්ජිනියර් වලට. කම්පියුටර් සයන්ස් වැඩ කරොත් තමයි ස්පෙෂලායිස් මොකක් කරි පැත්තක් එන්නේ. ඒතකොට ඔයගොල්ලෝ තීරණය කරන්න ඕනේ. දැන් ඔයගොල්ලෝ ගේම් ඩෙවලොප්මන්ට් වගේ කරොත් ඔයාලට නැහැ සයිබර් සිකියුරිටි වලට යන්නේ. ඒකින්ද ඔයගේ ස්පෙෂලයිස් කරොත් ඔය ඒ පාත් එකේම හිර වෙනවා මිසක්ක ඔයාට වෙන හිකට යන්න බෑ. ඒකින්ද ඔය කම්පියුටර් සයන්ස් කරද්දී හොඳට හිතලා බලලා ඉද්දි දෙම මොකක් මොන පාට් ගන්න ඕනේ මොන ස්පෙෂලයිස් එකද කියලා. හරිද ඔය තීරණය කරන්න ඕනේ. ඔයාට මීළඟ ජීවිත කාලේ මම මේකත් එක්ක ඉන්නවා. ඒකින්ද ඔයාට මේක කරගන්න පුළුවන් වේද කියන එක ඔය අනිවාර්යයෙන්ම තීරණය කළ යුතුයි. මොකද නැත්නම් ඔයා හිතන්න එපා ගේම් ඩෙවලොප්මන්ට් වගේ දෙයක් කළා ඔයාට පස්සේ ඒක එපවුනොත් ඔයාට මේ සයිබර් සිකියුරිටි ආට් බිල්ඩින්ග් ජන වගේ එකට යන්න බෑ. මාරු වෙන්න පුළුවන්. ඒක ඉන්ඩස්ට්‍රියල් ලෙවල් එකේදී බොහොම අමාරු දෙයක්. හරිද? ඒක නිසා ඒක මතක තියාගෙන ඉන්න ඕනේ. ඒතරම මම කොම්පියුටර් සයන්ස් තෝරගන්න ඕන. මැක්ස් ලොජික් ඒ වගේම ස්මෝක් එක ස්පෙෂලායිස් වෙන්න කැමති නම් තමයි ඒක තෝරගත්තේ උත්තේ. ඇයිෝ සොෆ්ට්වෙයාර් එන්ජිනියරින් තෝරගන්න ඕනේ. ඔය සොෆ්ට්වෙයාර් එන්ජිනියරින් තෝරගන්න ඕනේ ඔයා කැමති නම් සොෆ්ට්වෙයාර් බිල් කරන්න, දෙයකට සොලියුෂන් එකක් හදන්න, දෙයකට ප්‍රශ්නයක් විසඳන්න සොෆ්ට්වෙයාර් පැත්තෙන් සොෆ්ට්වෙයාර් බිල් කරන්න ඒ වගේ දේවල් වලට කැමති නම් තනිකර හාඩ් ලෙවල් සොෆ්ට්වෙයාර් වලට කැමති නම් ඔයගලන්ට පුළුවන් සොෆ්ට්වෙයාර් එන්ජිනියරින් තෝරගන්න. එහෙම නැතුව කවුරුත් කිව්ව පළිවෙලට අපේ ඇන්දගේ පුතා මෙච්චර පඩියක් ගන්නවා, අක්කගේ පුතා මෙච්චර පඩියක් ගන්නවා, බාප්පගේ පුතා මෙච්චර පඩියක් ගන්නවා කියලා කවමදාවත් සොෆ්ට්වෙයාර් එන්ජිනියර් තෝරගන්න එපා. මොකද ඒක සංකීර්ණ විෂයපතයක්. කම්පියුටර් සයන්ස් උත් එහෙම තමයි සංකීර්ණ විෂයපතයක්. හරි ගිහිල්ලා කෙලවුණොත් කෙලවුණාම තමයි මේ හැරි බැලීමක් පුකුත් කරන්න බෑ. හරිද? හිර වෙනවා, හිර වෙනවාම තමයි. හරි ඒක නිසා මේ තමන් කැමති නම් විතරක් සොෆ්ට්වෙයාර් ඩයි හાર્ඩ් වලටම කැමති නම් විතරක් සොෆ්ට්වෙයාර්ම කරන්න, සොෆ්ට්වෙයාර්ම කරගෙන ඉන්න කැමති නම් පමණ සොෆ්ට්වෙයාර් එන්ජිනියර් වලට තොයන්න. ඒ නැතුව කවුරුත් කිව්ව පළියට මේ ඉන්ජිනියරින් ඩිග්‍රී එක නිසා යන්න නම් එපා කියලා වෙනවා අනිවාර්යෙන්. එතකොට මොනක් තියෙන ජොබ් අවවට ජර්මා සොෆ්ට්වෙයාර් එන්ජිනියරින් ගත්තොත් software developer කෙනෙක් වෙන්න පුළුවන්, software manager කෙනෙක් වෙන්න පුළුවන්, software engineer කෙනෙක්, software engineer කෙනෙක් වෙන්න පුළුවන්, software developer, ඒ වගේම technical product manager කෙනෙක් වෙන්න පුළුවන්, ඒ වගේම consultant, software consultant කෙනෙක් වෙන්න පුළුවන්, ඒ වගේම implication consultant කෙනෙක් වෙන්න පුළුවන්. software engineering පැත්තේ මීට මම කියුවේ මේකේ තියෙන top level ටිකක් මීට වඩා ගොඩාක් පැති තියෙනවා යන්න පුළුවන් software engineer කෙනෙක් විදිහට. අපි ලැන්වලොත් මොනවද කම්පියුටර් සයන්ටිස්ට් කෙනෙකුට තියෙන්නේ කියලා. එයාට තියෙනවා එයාගේ ස්පෙෂලයිස් එක 90. එයාගේ ස්පෙෂලයිස් එක 90 තමයි ඒක තීරණය වෙන්නේ. එයාගේ ස්පෙෂලයිස් මොනවද කරන්නේ කියන 90. වෙබ් ඩෙවලොපර්, ආකිටෙක්චර්, ප්‍රෝග්‍රෑමර්, මොබයිල් ඇන්ඩ් ක්ලවුඩ් ඩෙවලොපර්, සොෆ්ට්වෙයාර් එන්ජිනියර් කෙනෙක් වෙන්නත් පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ එයාට. සොෆ්ට්වෙයාර් ඩෙවලොප්මන්ට් එන්ජිනියර්, බිස්නස් ඇනලිසිස් ඩෙවලොපර්, ප්‍රොඩක්ට් මැනේජර් කෙනෙක් වෙන්න පුළුවන්, බිස්නස් ඇනලිසිස් කෙනෙක් වෙන්න පුළුවන්. ඔය වගේ ගොඩාක් පුළුල් පරාසයක් විහිදෙනවා කම්පියුටර් සයන්ස් කියන විෂයය කියන්නේ. කම්පියුටර් සයන්ස් වල කනු කොටස තමයි සොෆ්ට්වෙයාර් එන්ජින් කියන්නේ. යරන් කම්පියුටර් සයන්ස් කියවම ලොකු පුළුල් පරාසයක් තියෙනවා ඒකට. ගොඩාක් මැෂින් සර්විස් සිකියුරිටි පැත්තට යන්න පුළුවන් ස්පෙෂලායිස් කරලා. එතකොට ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් කරනවා නම් ඒ පැත්තට යන්න පුළුවන් ස්පෙෂලායිස් කරලා. ගොඩාක් පැති තියෙනවා යන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලෝ මාස්ටර් එකක් කරන්න, PhD එකක් කරන්න ඉල්ලනවා. ගොඩාක් PhD වලට යන PhD එකක් කරද්දී ගොඩාක් යුනිවර්සිටි බලනවා ඔයගොල්ලන්ගේ බැචලර් ඩිග්‍රිය කම්පියුටර් සයන්ස් දෙ කියලා. ඒක සොෆ්ට්වෙයාර් එන්ජිනියරින් වලට කරන්න දෙන්නේ නැහැ. මොකද තියාගන්න ඕනේ කම්පියුටර් සයන්ස් වල පමණමයි ඒ සමහර IT PhD ඩිග්‍රීස් කරන්න දෙන්නේ. ඉතින් ඒගොල්ලෝ අනිවාර්යෙන් බලනවා ඔයගොල්ලන්ගේ සුසුකමක් විදිහට ඔයගොල්ලෝ අනිවාර්යෙන් 7 වලට වඩා උඩින් තියෙන ඕනේ ඩිග්‍රී. ඒ වගේම ඔයගොල්ලන්ගේ අමතර සුසුකම තමයි අනිවාර්යෙන් මේන් සුසුකම තමයි කම්පියුටර් සයන්ස් කරලා තියෙන එක. මොකද සොෆ්ට්වෙයාර් එන්ජිනියරින් BSc IT කිසිම එකකට PhD ලෙවල් එකට යන්න බෑ, කරන්න දෙන්නේ නැහැ. නෑම තමයි ආයේ සලකා බෙල්ලි නෑ. නෑම තමයි ඒ අනිවාර්යෙන් කම්පියුටර් සයන්ස් ඩිග්‍රියක් ඉල්ලනවා, BSc කම්පියුටර් සයන්ස් ඩිග්‍රියක් ඉල්ලනවා. ගොඩාක් යුනිවර්සිටි, ගොඩාක් top 10 යුනිවර්සිටිස්. ඉතින් ඔයගොල්ලෝ PhD කරලා PhD ලෙවල් එකට යන්න ඉන්නවා නම් ඔයගොල්ලෝ මං හිතනවා සලකා බලන එක හොඳයි. කම්පියුටර් සයන්ස් වගේ ඒකට පැත්තට යන්නේ ඒක. නැත්තම් වැඩ කරන්න
ඇකඩමික් ලෙවල් එකට යනවා ඒත් කම්පියුටර් සයන්ස් හොඳයි ඇකඩමික් ලෙක්චර් කෙනෙක් වෙන්න ප්‍රොෆෙසර් කෙනෙක් වෙන්න ඒ වගේ දේකට පවා කම්පියුටර් සයන්ස් තමයි ගැලපෙන්නේ ඒක සොෆ්ට්වෙයාර් එන්ජිනියරින් කරා කියලා ප්‍රශ්න වුණා සොෆ්ට්වෙයාර් එන්ජිනියරින් කරලා ඒ පැත්තට යන්න පුළුවන් වඩා ගැලපෙනවා කම්පියුටර් සයන්ස් කරන එක ඒකට සොෆ්ට්වෙයාර් එන්ජිනියරින් කරලා ඕනන්ට දැන් රෙදි ඕනම කම්පැනි එක ඕනම ෆීල්ඩ් එකේ වැඩ කරන්න පුළුවන් IT කිසි ප්‍රශ්නයක් නැහැ ක්‍යූබ් ක්වොන්ටිටි ඇෂුරන්ස් තියෙනවා ඒකට ගොඩක් දේවල් තියෙනවා සොෆ්ට්වෙයාර් එන්ජිනියරින් ෆීල්ඩ් එකේ කරනවා නම් කරන්න ඒක නිසා ඉතින් මේක තමයි මේන් පාර්ට් එක පළවෙනි දේ කවුරුත් කිව්වට නම් කිසි දෙයක් තෝරගන්න එපා කම්පියුටර් සයන්ස් සහ සොෆ්ට්වෙයාර් එන්ජිනියරින්ග් වෙන මොකක් හරි විෂයක් වුණත් කවුරුත් කිව්වට තෝරගන්න එපා තමන් කැමති නම් පමණක් ඒ ෆීල්ඩ් එකට යන්න ඉතින් මේන්ලි ඔකට ඔය මොකට යන්න ෆන්ඩමෙන්ටල්ස් ටික හදාගෙන අපි ප්‍රශ්නලක උදව් වෙයි කියලා මම හිතනවා ඉතින් ඒ අවශ්‍ය ඕගොල්ලන්ට අවශ්‍ය දේවල් තියෙනවා නම් ඕන පුළුවන් කමෙන්ට් කරන්න අවශ්‍ය ලැන්ග්වේජ් තියෙනවා නම් ඉගෙන ගන්න ඕන පුළුවන් ඒවත් කමෙන්ට් කරන්න මොකද ඒවත් මම ඉස්සරහ කතා කරනවා එතකොට ගොඩක් අහලා තිබ්බ මේ මොන මොන යුනිවර්සිටි එකේද සහ මොන මොකද්ද හොඳ ප්‍රයිවට් යුනිවර්සිටි කියලා ඒක මම මේ අවස්ථාවේ කියන එක හරි නැහැ මොකද මම එහෙම මගේ පැත්තෙන් බැලුවොත් මම යන්නේ හොඳ යුනිවර්සිටි එක වෙන්නේ ඒකින් ඕගොල්ලන්ගේ පැත්තෙන් බැලුවොත් ඕගොල්ලෝ යන්නේ තමයි හොඳ යුනිවර්සිටි වෙන්නේ ඕගොල්ලන්ගේ හිතේ අසදයක් තියෙනවා නම් ඒක තමයි ආට හොඳම වෙන්නේ ඒ නිසා මේ වෙලාවේ මම හිතන්නේ ඒක කියන එක සාර්ථකයි කියලා මම ඉස්සරහට වීඩියෝ එකක් කරන් ඉන්න ඕගොල්ලන්ට ID කරන් ඉන්නවා නම් මොකද්ද හොඳ යුනිවර්සිටිස් කියලා ඉතින් මම තුනක් හතරක් විතර කොහොනම් ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම් ඔයගොල්ලන් පොඩ්ඩක් හොයලා බලන්න මොකද මට ප්‍රොමෝට් කරන්න බෑ ඔය කිසි එකක් මම මකේ ගුණත් මම එහෙම ප්‍රොමෝට් කරන්නේ නැහැ මම යන්නේ ගුණත් ඒක නිසා ඔයගොල්ලන්ට පුළුවන් හොයලා බලන්න තව ටික ඒ වගේම කටින් අහලා බලලා තීරණය කරන්න ID පැත්ත යනවා නම් මොකද්ද හොඳ කියලා ඉතින් සොෆ්ට් එන්ජින් වලට මම දාන්න මොනවාද හොඳ කියලා සහ හොඳ යුනිවර්සිටිස් කීපයක් පල්ලෑ හතරක් දාන්න මගේ එකත් ඇතුළුව මේ මේකෙ හින්දා අද මම කියන්නේ මොකද මගේ කියලා පල්ලෑ දාලා තිනු බලන්න පුළුවන් ඕගොල්ලන්ට ඩිස්ක්‍රිප්ෂන් එකේ ඉතින් ඔය ටික තමයි මේන්ම මම අද කතා කරන්න කිව්වා මම හිතන ඕගොල්ලන්ට වෙනස තේරෙන්නේ නැති මොනවද තියෙන පැති තේරෙන්නේ නැති ඇයි මොන මම මොකටද මේක කරන්න ඕනේ ඇයි මම මේක තෝරගන්න ඕනේ කියලා ඕගොල්ලන්ට තේරෙන්නේ නැති අපි මේ හැමදේයක් ගැන මේ වීඩියෝ එක කතා කරද්දී මේ වීඩියෝ එක ඕගොල්ලන් ඇත්තටම ඕගොල්ලෝ දෙයක් ඉගෙන ගන්න තරම් සහ ඕගොල්ලන්ගේ යාළුවෙක් ඉන්නවා මේ ෆීල්ඩ් එක ගැන කන්ෆියුස් වෙලා ඉගෙන ගන්න ඕන ඌමනාවෙන් ඕගොල්ලන්ට පුළුවන් මේ වීඩියෝ එක ෂෙයා කරන්න Facebook එකේ ඕනේ ෂෙයා කරන්න Facebook කරාම මේ ගොඩක් තියෙන platforms ඕනේ ෂෙයා කරන්න ඉතින් ඒ ඕගොල්ලන්ගේ යාළුවටත් අනිත් අයටත් මේ ඩියා එක දෙන්න මහන්සි ගන්න ඉතින් මොකක් ප්‍රශ්න තියෙනවා කමෙන්ට් කරන්න හැම එකටම reply කරනවා අනිවාර්යෙන් හැම එකටම reply කරනවා ඉතින් finally කියන්න ඕනේ දේ තමයි පරිස්සමින් ගල් වෙන්නලා ඉන්න අපි ඊළඟ වීඩියෝ එකේ හම්බෙමු